අයිබෝන් ටෙක්ටොනික්ස් DIY වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ප්‍රැක්ටිකල් ෆොටෝෂොප් වීඩියෝ සීරීස් එකේ ඊළඟ වීඩියෝ එක තමයි මම ඔයාලට දරන් ආවේ. කලින් කරපු වීඩියෝ බලන්න නැත්නම් මේ උඩ තියෙන ලින්ක් එකකින් ගිහිල්ලා ඒ ප්ලේලිස්ට් එකත් බලන්න. එතකොට ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. බලමු කෙනෙක් නම් අපි දැන් අද යන්නේ ඊළඟ ටූල් එකට. ඒ තමයි තුන්වෙනි ටූල් එක lasso tool එක. මේකට කියන්නේ lasso tool එක කියලා. මම මේකට අපි කලින් වීඩියෝ එකේදී පාවිච්චි කරපු image එකක්ම පාවිච්චි කරනවා. ඔයාලට ඒක වෙනස පෙන්වන්න ලේසි වෙන්න. මම හිතනවා අර move tool එක පාවිච්චි කරන්නට කියලා දුන්න වීඩියෝ එකේදී ඔයාලට මේ රූපේ දකින්න ඇති. ඒකෙදි මම ඔයාලට කිව්වා සිලෙක්ෂන් එක කරනකොට සිලෙක්ෂන් එක හරියටම කරන හැටි මම පොඩ්ඩක් කියලා දෙන්නම්. අපිට ඒ සිලෙක්ෂන් එක අවශ්‍ය වෙන වෙලාවදී කියලා. අපි ඒ වෙලාවදී මම රෆ්ලි තමයි මේ ටික සිලෙක්ට් කරේ. lasso tool එක කියන්නේ ස්ක්වයර් එකක් හරි එලිප්ටිකල් එකක් හරි අර අපිට වෙන තියෙන කස්ටම් tool එකක් සිලෙක්ට් කරන්න දීලා ඒගොල්ලෝ දීලා තියෙන ඔප්ෂන් එක. එතකොට මේ lasso tool එකේ ඔප්ෂන් කීපයක්ම තියෙනවා. right click කරලා බලන්න. ඉස්සල්ලාම තියෙන normal lasso tool එක. නැත්නම් free hand. මේකට කියන්නේ free hand කියලා. අපිට අතින් ඕන විදියට ඕන විදියට අඳින්න පුළුවන්. මතක තියාගන්න මේ හැම එකක්ම සිලෙක්ෂන්. මාකී එකයි මේකේ අතර වෙනසක් නෑ. වෙනස තියෙන්නේ අපිට මේකෙදි සිලෙක්ෂන් එක තව ඇඩ්වාන්ස් කරලා දීලා තියෙනවා අපිට ඕන විදියට සිලෙක්ට් කරගන්න. හැබැයි දෙකේදීම වෙන්නේ එකම වැඩේ එකම දේ කරන්න පුළුවන්. මාකී එකේදී ඔයා මේක ෆිල් කරලා මම පෙන්නුවා ඔයාලට. එතකොට මේකෙදිත් ඔයා මේ ගන්න සිලෙක්ෂන් එක වට එඩිට් ඕන ෆිල් ගිහිල්ලා ඔයාලට කැමති පාටක් දෙන්න පුළුවන්. මම බ්ලැක් කියලා හිතමුකෝ. අර වැඩේම තමයි. ඒ කියන්නේ මාකී එකේදී වෙන දේම තමයි වෙන්නේ. මෙතනදී වෙන්නේ ඔයාලට මේ මාකී එකේ තියෙන ස්ක්වයර්ස් ඇන්ඩ් එලිප්ටිකල් ඒවා ටික සිලෙක්ට් කරගන්න. දැන් ඔයාලට මේකෙදි කස්ටම් ෂේප් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒක තමයි මේකේ වාසිය. ඊළඟට තියෙනවා polygonal lasso tool එක. polygonal lasso tool එක කියන්නේ ඉතාම වැදගත් එකක්. ඒ කියන්නේ දැන් ඔයාට ෆ්‍රී හෑන්ඩ් අඳින්න අමාරුයි. මොකද හරියට මේ වගේ එජ් එකක් ෆ්‍රී හෑන්ඩ් අඳිනවා කියන්නේ ටිකක් හොඳට මවුස් එකයි software එක පිළිබඳ හොඳ ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕන. හැබැයි polygonal tool එකෙන් අපිට ටක් ගාලා පුළුවන් ගොඩක් දුරට මේ වගේ shapes එහෙම සිලෙක්ට් කරලා අරගන්න. හරිද? ඊළඟට තව tool එකක් තියෙනවා magnetic lasso tool එක. magnetic එකේදී යා කරන්නේ ගොඩාක් වෙලාවට මොනහරි කලර් දෙකක් අතර තියෙන වෙනසක්. ඒ කියන්නේ image එකේ කලර්ස් දෙකක් අතර තියෙන වෙනසක් identify කරගෙන ඒක දිගේ automatic select වෙලා යන එක. හරි අපි දැන් මේ options තුන බලමු. මුලින්ම බලමු normal lasso tool එක. අතින් select කරන එක. ඒකෙදි ඔයාලට පුළුවන් එතකොට ගොඩක් මතක තියාගන්න අතින් selection එකක් කරනවා නම් ඔයාලට ගොඩක් zoom කරගන්න වෙනවා ඒ area එක බලන්න. ඊට පස්සේ selection එක දාගත්තා on කරගත්තා. ඊළඟට ඔයාලට mouse එක උගාගෙන මෙන්න මේ විදිහට මෙහෙම ඇදගෙන යන්න තියෙනවා. හැබැයි මේක ටිකක් අමාරුයි. හරියට පේනවනේ ඇද වෙනවා. හරියටම කෙලින් යන්න ටිකක් අමාරුයි. බැරි නෑ. ප්‍රැක්ටිස් කරොත් පුළුවන්. මතක තියාගන්න tool එක ඇඳාම tool එක ඉවර වෙන්න නම් අර මුල තියෙන තැනට tool එක කිට්ටුවට අපි අරන් එන්න ඕනේ. ඒ අරන් ඇවිල්ලා ක්ලික් කරාම තමයි එයා ඒක සිලෙක්ෂන් එකක් විදිහට අරගන්නේ. අපිට ඕන තැනකින් නවත්තන්න බෑ. හිතන්න දැන් මම මේක මෙහෙම ඇදගෙන ගියා. වර්තුන කියමුකෝ. හිතන්න මම මෙන්න මෙහෙම මේක ඇදගෙන ගිහිල්ලා සිලෙක්ෂන් එක නවත්තනවා මේ හරිය. එතකොට එයා ඒ සිලෙක්ෂන් එක හරියට ගන්නෙ නෑ. මතක තියාගන්න ඕනේ අපි සිලෙක්ෂන් එක ඉවර කරන්නත් ඕනේ. දැන් මෙහෙම අවශ්‍ය නැත්තම් මෙහෙම සිලෙක්ට් කරගත්තා මට මේ කෑල්ල මොනවම අරගෙන මේ හරියදි ක්ලික් කරලා තැරියා නම් එයා ඒ සිලෙක්ෂන් එක අරගන්නවා. අපිට එක්කෝ අයිටම් එක සිලෙක්ට් කරන්න පුළුවන්, කාර් එක සිලෙක්ට් කරන්න පුළුවන්, නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි එක තමයි polygonal lasso tool එක. මම ඒක පොඩ්ඩක් තියලා magnetic lasso tool එක පෙන්නන්න. magnetic lasso tool එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔන්න දැන් කාර් එකයි ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක අතර ලොකු කලර් වෙනසක් තියෙනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මේ කලර් වේරියන්ස් එක ළඟින් වගේ මවුස් එක අරන් යන්න විතරයි. ඔන්න ඉස්සෙල්ලාම මම on කරා. on කරලා ඉවරලා ඔන්න මම දැන් මේක නිකන් දැන් මවුස් එක ඕනේ නැහැ. මවුස් එක කියන්නේ ක්ලික් කරන් ඉන්න ඕනේ නැහැ. ඔයාට ඇදගෙන මෙහෙම යන්න තියෙන්නේ. එයා කලර් එකේ ඩිෆරන්ස් එක චෙක් කරලා ඔටෝමැටික් ඒ හරියදී කලර් එක ඇඩ් කරගන්නවා. මෙන්න මේ විදිහට. එහෙම සමහර තැන් ඔයාට ගන්න යා වගේ තියෙනොත් ඒ තැන්වලදී එකපාරක් ක්ලික් කරන්න. එතකොට එයා ඒ පොසිෂන් එක ගන්නවා. අරගෙන ඉතින් දැන් ආයෙ අර කලින් විදිහටම සිලෙක්ෂන් එක දාගෙන යනවා. ඔන්න ඒ විදිහට. මම මුලින් අර කිව්වේ move pan කරන එක ස්පේස් බාර් එකකින් කරන එක ස්පේස් බාර් එක ඔබා ගන්න. ඊට පස්සේ ඔයාලට මොකටද move කරන්න ස්පේස් බාර් එක අතාරින්න එපා. අතාරින්න නැතුව mouse එක ඔයාට යන්න ඕන පැත්තට ගිහිල්ලා අතාරින්න. නැත්තම් ඒක ඔයාගේ ඇඩිෂනල් සිලෙක්ෂන් එකක් විදිහට යනවා. මතක තියාගන්න ස්පේස් බාර් එක අල්ලගෙන pan කරාට පස්සේ අතාරින්න ඕනේ ඔයාට අඳින්න තියෙන පැත්තට ගිහිල්ලා. දැන් ස්පේස් බාර් එක අල්ලගෙනම ඉන්නේ. මම pan කරගත්ත මට ඕන විදිහට මට යන්න ඕනේ මේ පැත්තට සිලෙක්ෂන් එකට. මම මේ පැත්තට
ටිකක් දුර ගිහිල්ලා අතාරින්න. එතකොට අන්න එයා ඒ විදිහට යනවා. ඔන්න ඔහොම ඔයාලට සිලෙක්ෂන් එකක් දී ගන්න පුළුවන්. මේකෙත් අර එහෙම තමයි ඩබල් ක්ලික් කරන් ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාලට සිලෙක්ෂන් එක අරගන්න. දැන් මම වැඩිපුරම කැමති මේ මැග්නටික් lasso tool එකකටත් වඩා polygonal lasso tool එක. රවුම් ඇර ගොඩක් දේවල් මේකේ හරියටම ගන්න පුළුවන් ඔයාලට. හරියට සිලෙක්ෂන් එක කරගන්න ඕන. මම මෙතන පටන් ගත්ත කියලා හිතන්න. කව සින තැන්වලදී ළඟ ළඟ ක්ලික් කරන්න තියෙන අනිත් වෙලාවට දිගටම ඇදගෙන යන්න තියෙනවා. මතක තියාගන්න මවුස් එක එකපාරේ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා මවුස් බටන් එක ඔබාගෙන ඉන්න ඕනේ. එයා ලයින් එක අඳින පැත්ත පෙන්නනවා. මෙහෙම ඔයාට දිගට ඇදින්න පුළුවන් තැන් ඔක්කොම දිගට ක්ලික් කර කර යන්න. නෝ ක්ලික් කරගෙන යන්න. කරලා ඩබල් ක්ලික් කරාම එයා සිලෙක්ෂන් එක ඔන්න ගන්නවා. දැන් මේ සිලෙක්ෂන් එකට ඇඩ් කරනවා නම් අර මම කලින් වීඩියෝ එකේදී මාකීකට කිව්වේ ඒ වැඩේම තමයි මේකෙත් වෙන්නේ. වාට shift එක ගියොත් මේ සිලෙක්ෂන් එකට තව කැලලක් ඇඩ් කරන්න පුළුවන්. මම shift එක ඔබාගෙන මේක ඇතුලේ එකපාරක් ක්ලික් කරනවා. ක්ලික් කළේ වල මට ඕන කරන ඉතුරු කොටස ටිකට මම එහෙම දෙගෙන යනවා. මතක තියාගන්න ඕනක තමයි ඔයා මේ වැඳන් ගිහිල්ලා අන්තිම පොයින්ට් එක අතාරිනකොට ඒක අතාරින්න එපා සිලෙක්ෂන් එකට පල්ලෙහා හරියකින්. දැන් මුල සිලෙක්ෂන් එක කරලා තියෙනවනේ. අන්න මේ හරියට කිට්ටු තැනකින් අතාරින්න එපා. ඒ කියන්නේ මෙහි අතාරින්න එපා. මතක තියාගන්න හැමතිස්සෙම උඩ හරියකින් තමයි මේක අපි ක්ලෝස් කරගන්න ඕනේ. එතකොට තමයි මේ පැත්තේ සිලෙක්ෂන් එක වැටෙන්නේ. දැන් මෙහි සිලෙක්ට් කරොත් එහෙම මෙයා වැටෙන්නේ මේ පැත්තේ සිලෙක්ෂන් එක. මෙහෙත් සිලෙක්ට් කරොත් එහෙම වැටෙන්නේ මේ පැත්තේ සිලෙක්ෂන් එක. ඔන්න බලන්න දැන් මම මෙතනින් නවත්තලා කරොත් හරියන්නේ නැහැ වැඩි. මම නිකන් කරලා පෙන්නන්න. අන්න දැක්කද? එයා මෙන්න මෙහෙ යනවා. ඒ කියන්නේ එයා අන්තිම පොයින්ට් එක විදිහට ගත්තේ මෙතනනේ. ඒක පටන් ගත්ත තැන ඉඳන් අන්තිම පොයින්ට් එකට ස්ට්‍රේට් ලයින් එකක් අඳින එක තමයි මෙයා කරන්නේ. ඒකට ඒක වැරදි. මෙන්න මම දැන් shift එක ඔබා ගත්තා. ආයි shift එක අතහැරියා. දැන් මට ඕන සිලෙක්ෂන් එක මම මේ විදිහට දානවා. ඊට පස්සේ මම මෙන්න මේ හරිය තැන් දෙක තුනක් සිලෙක්ට් කරලා මෙන්න මේ හරියට ගිහලා ඩබල් ක්ලික් කරනවා. අන්න දැන් එයා සිලෙක්ෂන් එක හරියට අරගත්තා. ඔයාලට පේනවනේ. දැන් මේ වගේ අර පාරම අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් මේ කාර් එකේ කොටසක් මම සිලෙක්ට් කරගත්තේ. මම ආයි shift එක ඔබා ගන්නවා. polygonal lasso tool එක සිලෙක්ට් කරගත්තා. පාරම අයින් කරන්නයි මට ඕනේ. පෑන් කරද්දී මවුස් ස්පේස් බාර් එක අතාරින්න එපා. තමන්ට යන්න ඩිරෙක්ෂන් එක පැත්තට යන්න කලින්. ඊට පස්සේ අන්න ඔහොම සිලෙක්ට් කරගත්තා. ඩොකියුමන්ට් එක එළියත් ඔයාලා සිලෙක්ට් කරන්න පුළුවන්. ඩොකියුමන්ට් එක එළිය සිලෙක්ට් කරාම ඩොකියුමන්ට් එකේ මේ පැත්තේ තියෙන එජ් එකකින් අයින් වෙනවා. මම දැන් මේ විදිහට තමයි මේකේ සිලෙක්ෂන් එක වට දාලා පෙන්නන්න හදන්නේ. මට මේ අහසත් එක්කම අයින් කරන්න ඕනේ. මේ හරිය ඉඳන් ඔන්න දැන් polygonal tool එකේ වාසිය බලනකොට කෙලින්ම මෙතන දෙනක තනි සිග්නල් ලයින් එකකින් අදින්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඉඳන් ඊටු ටික කන්ටිනියු කරගෙන යනවා. මේකෙත් එහෙමයි මතක තියාගන්න. දැන් ඔයාගේ සිලෙක්ෂන් එකේ ආරම්භය තියෙන්නේ පල්ලෙහානේ. ඒකින්ද ඒ හැරියට කිට්ටු කරලා තමයි ඔයා සිලෙක්ෂන් එක ඩබල් ක්ලික් කරන්නේ. ඒකට තමයි සිලෙක්ෂන් එක වැටෙන්නේ. අන්න හරි. මෙතන මම මූව් කරද්දි මෙන්න මෙතනදී පොඩි අවුලක් ආවා. මෙතන පොඩි ප්‍රශ්නයක් ආවා සිලෙක්ට් වුනේ නැති හින්දා. ඒක මම ආයෙ ඇඩ් කරගන්නවා මගේ සිලෙක්ෂන් එකට ප්ලස් එක ඔබලා shift එක ඔබාගෙන ඒක ඇල්ලත් මම සිලෙක්ට් කරගන්නවා. මෙන්න මෙහෙම කියලා ඩබල් ක්ලික් කරන්න. එතකොට එයා ඒක ඇල්ලත් අරගන්නවා. ඩොකියුමන්ට් එකකින් එළිය සිලෙක්ට් කරනකොට ප්‍රශ්නයක් නැහැ. මොකද එතන ඒ ටික නැහැනේ. ඒකින්ද එයා අන්තිමට මේ බෝඩර් එජ් එකට ඒක හරි ගස්ස ගන්නවා. දැන් අර මම කලින් කිව්වා වගේ කලින් වීඩියෝ එකේත් වල සඳහන් කරා මේ සිලෙක්ෂන් එක වුණාද කියලා බලා ගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. ඔන්න මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හරියට සිලෙක්ෂන් එක වෙලා නැහැ. ඊටටත් ලේසි ක්‍රමයකට සිලෙක්ෂන් කරන ක්‍රම තව තියෙනවා. අපි ඒක ඉදිරියේදී කතා කරමු. දැනට මේ විදිහට කරන්න හැටි අපි බලමු. හරි. ඔන්න ඔය විදිහට සිලෙක්ෂන් එක කරා. සිලෙක්ෂන් එක හරිද කියලා බලන්න පුළුවන් ක්වික් මාස්ක් එකට ගියාම Q එකට ගියාම අන්න බලන්න. සිලෙක්ෂන් එක ගොඩාක් හොඳයි. හැබැයි වට වාහනේ තව කැරි වගේක් පේනවා. මෙතන Q එක ගහලා බලන්න. මේක රූෆ් টොප් එකකින් යනද පොඩ්ඩක් මෙහෙන් යන්නේ. ඒකට ආයි shift එක ඔබා ගත්තා. ඇදගෙන මේ විදිහට සිලෙක්ට් කරගන්න තියෙන්නේ. ඉවර කරගන්නකොට අනිවාර්යෙන් මේ පැත්තට ඇවිල්ලා අර ස්ට්‍රේට් ලයින් එකට ගන්න. අන්න දැන් ඔයාලට තේරෙනවද වැරද්දක්? දැන් මම shift එක ඔබාගෙන කරාම සිලෙක්ෂන් එක වෙනස් වුණා. හැබැයි වෙන්න ඕනේ මට ඕක නෙමෙයි. ඒකට හේතුව තමයි මතක තියාගන්න. දැන් ඔයා ඒරියා එක සිලෙක්ට් කරලා ඉවරයි. එතකොට shift එක එවුවාම ඔයා කරන්නේ ඒ තියෙන ඒරියා එක වැඩි කරගන්න එක. මම shift එක ඔබාගෙන මේ පැත්තට ගියාම මොකද වෙන්නේ?
shift එක ඉබුවට වැඩක් නැහැ selection එක සම්පූර්ණයෙන් මේ area එකට වැටලා තියෙන්නේ. එතකොට මෙහෙට යන ඒවා තමයි add වෙන්නේ. එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? selection එකෙන් අයින් කරන්නයි ඕනේ මේ කෑල්ල. එතකොට මොකද කරන්නේ? alt එක ඔබා ගන්න. එළිය පැත්ත select කරන්න. පහලේ ගන්න බැරි වෙච්ච හරිය මේ විදිහට අරගන්න. අරගෙන ආයෙ මේව කරන් ගිහිල්ලා ඩබල් ක්ලික් කරන්න. අන්න දැක්කද ගියා. මොකද එතනදී වෙන්නේ සිලෙක්ෂන් එක අපිට අඩු කර ගන්න ඕනේ. මොකද උඩ පැත්ත ඔක්කොම සිලෙක්ට් වෙලා තියෙනින්ද එතනදී වෙන්න ඕනේ අඩු වෙන්න ඕනේ ඒක. මෙතනදී වෙලා තියෙන්නේ වැඩිපුර ගිහිල්ලා තියෙනවා අපිට අඩුතින් කෑල්ලක් ඇඩ් කරගන්න ඕනේ. අන්න එතකොට ඔයාට තියෙන shift එක ඔබන්න. මොක තමයි දෙකේ වෙනස. අන්න මම shift එක ඔබා ගත්තා. මේක අපි සිලෙක්ෂන් එකට ඇඩ් වෙන්න කෑල්ලක් ඒක ඇඩ් කරගන්න. හරි. දැන් කිව් එක ප්‍රෙස් කරලා බලන්න ගොඩක් දුරට සාර්ථකයි. තව ලයිට් එක ගාවක් තියෙනවා අට ඕන ඒකත් හරි ගස්ස ගන්න පුළුවන්. අන්න ඒකෙත් තියෙන්නේ shift එක ඔබාගෙන කරන්න ඕන තැන. සිලෙක්ෂන් එක පැත්තට තමයි බර වැඩි. අපිට ගන්න ඕනේ තව එළියට. එතකොට අපි shift එක ඔබා ගන්න ඕනේ. shift එක ඔබා ගත්තා. ඩබල් ක්ලික් කරා. හරි. මොක තමයි lasso tool එකකින් වෙන්නේ. එතකොට අපිට මේකටත් අර feather එක selection එකේ තියෙන ඕන දෙයක් මේකටත් කරන්න පුළුවන්. feather එකක් දෙන්න පුළුවන් ඕන එකක් දෙන්න පුළුවන්. ඔන්න quick mask එකෙන් අයින් වෙන්න මම කුණා මට පේනවා refine edge කියලා තියෙනවා. මේ refine edge එක මම අර ඉස්සෙල්ලා වීඩියෝ එකේදීත් කිව්වා. දැන් ඔයා ගිහිල්ලා බලන්න මේ හරිය කොහොමද edge එක refine වෙනවද නැද්ද කියලා. zoom කරලා බලන්න දැන් මේකේ පොඩි එහෙම පැනපු ගතියක් තියෙනවානේ. ඔන්න ඒ ටික වාට මෙන්න මෙතනින් මේ edge එක adjust කරලා හදා ගන්න පුළුවන්. edge එක shift කරන්නත් පුළුවන්. ඔන්න බලන්න. අර ටික ටික layer එක හරියනවාට පේනව නේද? ඩිසයින් එකේ වෙනස් වෙන හැටි. ඊට පස්සේ අපිට ඒක සිලෙක්ෂන් එක විදිහට අරගෙන මේක ඕකේ කරන්න පුළුවන්. හරි. දැන් ඔයා මේක ඩිලීට් කරොත් එහෙම වට ලස්සනට පර්ෆෙක්ට්ලි හරියට මේ පාර අයින් වෙලා පෙන්නනවා. මම ඩිලීට් කරලා බලන්න. බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලැක් නිකන් අපි දීලා බලමු. අන්න සිලෙක්ෂන් එක හරියටම ආවා. ගැටලුවක් නැතුව වාහනේ හොඳටම සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඔන්න ඔක තමයි lasso tool එකෙන් කරන්නේ. ඊට පස්සේ තව දැන් මේකේ කරන්න පුළුවන් අපිට ඕන නම් මේ ලයිට් එක විතරක් සිලෙක්ට් කරන්න ඕන කියනකො පාට කරන්න. මම polygonal lasso tool එකටම යනවා. මට මම ෆේවරිට් පාවිච්චි කරන tool එක තමයි ඒක. ඔයාලට කැමති tool එකක් ඒකේ පාවිච්චි කරන්න පුළුවන්. අතින් අදින්න පුළුවන් නම් අතින් යන්නත් ප්‍රශ්නයක් නෑ. විශේෂයෙන් පෙන් එකක් වගේ තියෙනවා නම් ඩ්‍රොයින් පෙන් එකක් වගේ තියෙනවා නම් ඔයාලට අතින් අදින එක ගොඩක් ලේසි වෙයි. ඊළඟට මට මේක දැන් ඔන්න මේ සිලෙක්ෂන් එකක් කරා. සිලෙක්ෂන් එකක් කරොත් ඊට සිලෙක්ෂන් එක අපිට එඩිට් කරන්න පුළුවන්, කට් කරන්න පුළුවන්, පේස්ට් කරන්න පුළුවන්, කලර් කරන්න පුළුවන්, ඕන දෙයක් කරන්න පුළුවන්. Photoshop වලදී වැදගත්ම දේ තමයි ඒක සිලෙක්ෂන් එකක් කරගන්න එක. Photoshop එක වැඩ කරන්නේ තනිකරම සිලෙක්ෂන් මත. අපිට සිලෙක්ට් කරන දේ අනුව ලැබෙන ප්‍රතිඵලය වෙනස් වෙනවා. දැන් මම ලයිට් එක පාට කරන්න යන්නේ. අපි ඉස්සරහදී කතා කරන බ්‍රෂ් ටූල් එක ගැන. ඔන්න මම බ්‍රෂ් එක සිලෙක්ට් කරගත්තා. මම දැන් ලයිට් එකේ පාට කොළ පාට කරන්න යන්නේ. ලුමිනස් කාලය එක සිලෙක්ට් කරගත්තා. එතකොට ඒක ෆෝග්‍රවුන්ඩ් එකට ආවා. සිලෙක්ෂන් එකක් කරාම මතක තියාගන්න වාසිය තියෙන දැන් ඔයාගේ ටූල් එක ලොකු වුණත් පොඩි වුණත් මේ සිලෙක්ෂන් එකෙන් එළියට ඒ අදාළ පාට යන්නේ නැහැ. දැන් මම බ්‍රෂ් කරන්න පටන් ගන්න හදන්නේ. බලන්න. මේක දැන් ඔගේ ටූල් එක ගොඩක් ලොකු වෙලා තියෙන බ්‍රෂ් එක. අපි මේ පස්සේදී කතා කරනවා. දැනට මේ විදිහට පොඩ්ඩක් බලා ගන්නකො. මෙන්න මෙහෙම පාට කරන්න. මේ හරිම ලේසි. කෙලින්ම පාට වුණා. දැන් water light එක බලන්න. transparent look එකත් එක්ක දීලා කොළ පාට light එකක් වුණා. එතන මේක තමයි සිලෙක්ෂන් වලදී වාට ඉගෙන ගන්න තියෙන්නේ. lasso tool එක පාවිච්චි කරන්නේ කොහොමද? ඕන image එක කැලලක් අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. custom shape එකක් විශේෂයෙන් square එකක් හරි elliptical එකක් හරි නොවන එකකට පාවිච්චි කරන්න පුළුවන් හොඳම tool එක තමයි මේ lasso tool එක. එතකොට ඒක තීරණය වෙනවා එක එක අවස්ථා මත මම කලින් කිව්වා වගේ. සිලෙක්ෂන් එකට අදාළ වෙන එක ඔයාම හිතලා තීරණය කරන්න ඕනේ මොන වගේ ඒවලද ගන්න කියලා. පොඩි පොඩි තියෙන සමහර තැන් වලට විශේෂයෙන් අතින් අඳින්න පුළුවන් තරම් ලොකු කෑලි. එහෙම නැත්නම් ඒ වගේ කොටසක් තියෙනවා වට normal free hand tool එක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක්ම අවස්ථාවලට polygonal lasso tool එක පාවිච්චි කරන්න පුළුවන්. ලොකු curves තියෙන නැති තැන් වලට අනිවාර්යෙන්
පාවිච්චි කරන්න පුළුවන් polygonal lasso tool එක magnetic lasso tool එක වගේ color variation එක ගොඩක් තියෙනවා නම් ඔයාලට වෙන් කරගන්න ඕන object එකයි ඉතුරු හරිය අතර magnetic lasso tool එක පාවිච්චි කරන්න. එතකොට ඒකෙන් අපිට selection එක දාගන්න පුළුවන්. අනිත් එක තමයි magnetic lasso tool හරි මේ මොන හරි tool එකක් select කරලා ඔයාලගේ selection එකක් දාගත්තට පස්සේ තව selection එකක් අරගෙන ඔයාලට අඩුපාඩු හදන්න පුළුවන්. අර shift එක ඔබාගෙන selection එකට add කර කර ඒ වැඩේ කරන්න පුළුවන්. එතකොට සමහරවිට හොඳම selection එකක් කරන්න මේ කොටස් තුනම වාට පාවිච්චි කරන්න වෙන්නත් පුළුවන්. ඒක ඔයා තීරණය කරන්න ඕනේ. ප්‍රැක්ටිස් එක මත තමයි ඔයාට ඒක හදාගන්න පුළුවන්. හරි lasso tool එක ගැන ඔක තමයි මට කියලා දෙන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට වීඩියෝ කියපු දේ තේරුණා කියලා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඔයාලගේ අදහස් ඉදිරිපත් කරන්න මම කරන වීඩියෝ එක පැහැදිලිද කියලා ඔයාලට කියලා දෙනවා. ඊළඟ වීඩියෝ එක අපිට තියෙන්නේ තවත් සිලෙක්ෂන් ටූල් එකක්ම තමයි. ඒ ටූල් එකත් එක්ක ඉක්මනින්ම හමු වෙමු. මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන් සබස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එක ක්ලික් කරන්න. එතකොට මගේ ඊළඟ වීඩියෝ එක ආපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. මම ඉක්මනට මේ වීඩියෝ සීරීස් එක කරන්න බලාපොරොත්තු වෙනවා මට ඉඩ ලැබෙන විදියට. ගොඩක් දුරට ඉක්මනට මේ වීඩියෝ ටික ඉදිරිපත් කරන එක තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.